ඔයාලා දන්නවද මම මේ මෙච්චර මොනවද තෝරන්නේ කියලා? මේ තමයි රුපියල් 5 ඉඳන් ගන්න පුළුවන් ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් පැකේජස්. ඉතින් මං අද මේ ආවේ ක්‍රිඩ්කෝ එකේ ගාල්ලේ තියෙන බ්‍රාන්ච් එකට. ඔයාලට හිතාගන්න බැරි විදිහට ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් පැකේජින් වලට ඕනි කරන හැම දේම මෙතන තියෙනවා කිව්වොත් මම හරි. ස්පෙෂලි ඔයා හොටෙල් එකක්, රෙස්ටෝරන්ට් එකක්, එහෙම නැත්නම් බේකරි එකක් කරන කෙනෙක් නම් මේ තමයි හොඳම ප්ලේස් එක. මොකද මෙතන හයිජීන් එකත් පර්ෆෙක්ට්ලි මේන්ටේන් කරනවා. ඉතින් බය වෙන්න දෙයක් නෑ. ඉතින් මේ ක්‍රිඩ්කෝ එකෙන් ඔයාලට බේකින් පේපර්ස් ෆ්‍රී කස්ටමයිස් කරගන්නත් පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මේ වගේ ලන්ච් බොක්සස් උත් කස්ටමයිස් කරගන්න පුළුවන්. තව මේ වගේ කේක් හදන අයට අවශ්‍ය කරන කේක් බොක්ස්, කේක් ට්‍රේ ඇතුළු හැම දේම හරිම ඇෆෝඩබල් ප්‍රයිස් එකට ඔයාලට ක්‍රිඩ්කෝ එකෙන් ගන්න පුළුවන්. ඔයාලා දන්නවද ක්‍රිඩ්කෝ එකේ බෙස්ට්ම දේ මොකක්ද කියලා? ඒ තමයි එයාලගේ ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි ප්‍රොඩක්ට් රේන්ජ් එක. ඒ කියන්නේ මේවා හදන්න යූස් කරලා තියෙන්නේ බැම්බූ, ෂුගර් කේන්ස් වගේ ඉකෝ ෆ්‍රෙන්ඩ්ලි දේවල්. ඒ විතරක් නෙමෙයි, මේ වගේ ලොකු ෆොයිල් කලෙක්ෂන් එකකුත් තියෙනවා. ඔයාට අවශ්‍ය කරන විදිහට අවශ්‍ය අයිටම්ස් මෙතනින් තෝරගන්නත් හරිම ලේසි. ඉතින් මේ වගේ පාටි අයිටම්ස්, මේ වගේ ග්ලාස් සෙට්ස්, එක එක විදිහට එක එක දේවල් ගොඩාක් තියෙනවා. ඔන්න අමතක කරන්න එපා, එක එක ජාතියේ ලස්සන ලස්සන කැන්ඩල්ස් උත් තියෙනවා. ස්පෙෂලි මෙයාලගේ මේ තියෙන ලොකුම ලොකු බෑග් කලෙක්ෂන් එක දැක්කම ඔයාලට තෝරගන්න ලැක් හිතා ගන්න බැහැ නේද? ඔව් මටත් එහෙම තමයි. මොකද මෙයාලගේ පාට පාට එක එක විදිහේ ඕනම සයිස් එකකින් ලොකුම ලොකු බෑග් කලෙක්ෂන් එකකුත් තියෙනවා. ඉතින් courier packaging bags, garbage bags වගේ හැම දේම ඔයාලට මෙතනින් ගන්න පුළුවන් හරිම ලේසියෙන්. ඉතින් මේ වගේ tubs, pizza boxes, brownie boxes, craft bowls මේ වගේ ඕනම එකක් ක්‍රිඩ්කෝ එකෙන් ස්මෝල් ක්වොන්ටිටි වගේම බල්ක් ඕඩර්ස් වලටත් හරිම පහසුවෙන් ගන්න පුළුවන්. ඉතින් ක්‍රිඩ්කෝ කියන්නේ ලංකාවේ නම්බර් 1 food packaging solution provider. ඉතින් දැන් ඔයාලා shops 10කට ගිහිල්ලා එකින් එක බඩු ගන්න ඕන වෙන්නේ නෑ. ඔයාලට ෆුඩ් පැකේජින්ග්ස් වලට අවශ්‍ය කරන ඔක්කොම බඩු එකම තැනකින් ගන්න පුළුවන් ගාල්ලෙන් විතරක් නෙමෙයි. එයාලගේ තව බ්‍රාන්ච් එකක් කොළඹ වලත් තියෙනවා. ඔන්න ඒ විතරක් නෙමෙයි, මේ ඕනම අයිටම් එකක් එයාලගේ වෙබ්සයිට් එකකින් අයිලන්ඩ් වයිඩ් ඩෙලිවර් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් Uber Eats, PickMe Market and Daraz එකෙනුත් මේ දේවල් ඕඩර් කරන්න පුළුවන්. ඒ වගේම ඔයා ෂොප් එකට කෝල් කරලා ඩයිරෙක්ට්ලි ෂොප් එක හරහත් ඔයාට ඩෙලිවර් කරගන්න පුළුවන්. ඔන්න ඉතින් ඔයාලා බල්ක් ඕඩර්ස් ගන්නව නම් එයාලගේ වෙබ්සයිට් එක හරහා ඕන ප්‍රොඩක්ට් එක සාම්පල් කිට් එකක් වුණත් අයිලන්ඩ් වයිඩ් ඩෙලිවර් කරගන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ ඔයාලට ක්වොලිටි එක ගැන බයක් වෙන්නේ නැතුව ඔයාලට අවශ්‍ය කරන ඕඩර්ස් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා ෂොප් විසිට් එකකට යනවා නම් එයාලගේ ස්ටාෆ් එකත් හරිම ෆ්‍රෙන්ඩ්ලි නිසා කිසිම කරදරයක් නැතුව පහසුවෙන්ම ඔයාට ඕන කරන ප්‍රොඩක්ට් එක තෝරගන්න පුළුවන්. ඉතින් මං පල්ලෙහාන් මෙන්ෂන් කරන්නම් ක්‍රිඩ්කෝ ගාල්ලේ බ්‍රාන්ච් එකේ නම්බර්ස්. ඉතින් ඔයාගේ බිස්නස් එක තවත් ස්මාර්ට් බිස්නස් එකක් කරගන්න ඔයා ක්‍රිඩ්කෝ එකෙන් ෆුඩ් ඇන්ඩ් බෙවරේජ් පැකේජින්ග්ස් යූස් කරලා බලන්න.